යාළුවා රේස් එකක් යමු. ඔව් කම් ඔන්. එහෙනම් යමු යාළුවා. ඒ වුණාට මට බය ඔයා පරදී කියලා. ඉතින් යමු. මට ඇත්තටම කියන්න ඕනේ ඉදිරි සති දෙක අමාරුයි. ඒ හින්දා අපි පෙට්‍රල් තියෙන ෂෙඩ් එකක් හොයාගෙන යනවා. ඔහොම පොඩ්ඩක් ඉන්න ඔයා අපි කිව්වේ මටත් එක්කද? කොයි ෂෙඩ් එකේ? පෙට්‍රල් නෑ. මැක්වීන් අපි දෙන්නද? නෑ එපා නැතුවට කමක් නෑ. එකෙන්ම. මහයි මේටයි නිදහසේ යනවා. ඔයා හිතන්නේ අලුත් පෙට්‍රල් මොන සුවඳ ඇතිද? ඒක සැනිටයිසර්ත් එක්ක මික්ස් වෙච්ච සුවඳ. බව් බව් බව්. අපොයි. මේක තමයි මං ජීවිතේ ගියපු හොඳම ට්‍රිප් එක. ඒකත් මේටර් එක්ක. අපි කානිවල් එකක සෙල්ලම් කරා, නැටුවා, සින්දු කිව්වා. ඒත් එක්කම අලුත් අලුත් කට්ටියව හම්බුණත් එක්කලා. එන්න මං ඔයාට පෙන්නන්නම් පොඩි දෙයක්. වාව්, පට්ටනේ ඔයාගේ ලස්සන. ඔව් මට නේද කිව්වේ? ඔයාට තමයි කිව්වේ. අපි පෙට්‍රල් හොයන අතරේ හම්බුණා වැඩි ගානට පෙට්‍රල් විකුණන කට්ටියක්. මෙන්න ඒගොල්ලෝ. අපි දැන් මොකද කරන්නේ? ආ සමනලේ අම්මා. අන්තිමට අපි පෙට්‍රල් ගහගත්තේ කොහොමද කියලා දැනගන්න කැමතිද? Cars on the road. මේට ඔන්න ඉතින් දැන් මේ වීඩියෝ එක ඉවර වෙන්න වගේ යන්නේ. මොකද කරන්නේ අන්තිමට අපි එන්ඩ් එක විදිහට මොකද්ද දාන්නේ? ලයික් කරන්න, කමෙන්ට් කරන්න, සබ්ස්ක්‍රයිබ්. සබ්ස්ක්‍රයිබ් උත් කරන්න ඉතින්.